ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කළා ඊළඟට මහණෙනි මේ සත්‍යය ඉන්නවා කයින් දුසිරිත කරන. කය මුල් කරගෙන තුන් ආකාරයකින් දුසිරිත කරනවා. කය මුල් කරගෙන පාණාතිපාතා වෙනවා. ඔව් ඒ කියන්නේ හිත පෙළෙන ප්‍රාණඝාතයේ දෙනවා. අලුත් විග්‍රහයක් කරනවා මේ රටේ දැන් පාණාතිපාතා කියන බුද්ධ දේශනාවට විරුද්ධව. මොකන්ද පාණ කියන්නේ හිතයි අතිපාත කියන්නේ පෙළල. එහෙම බුද්ධ දේශනාවක් නැහැ. ඒක මිත්‍යා දෘෂ්ටියක්. බුද්ධ දේශනාවේ තියෙන්නේ පාණාතිපාතා විස්තර කරන ලුද්දු, ක්‍රූරයි, ලෝහිත පාණී, ලේතවරුණු අත් ඇති, හත පහතේ නිවිට්ටු, කොටනවා මරනවා. අදයාපන්නෝ පාණ භූතේසු. ප්‍රාණීන් කෙරෙහි කරුණා මෛත්‍රියක් නැහැ. මේක තමයි ප්‍රාණඝාතය. සොරකම විස්තර කරනවා. එතකොට ඒක කය මුල් කරගෙන දුසිරිතයේදීමක්. සොරකම ගැන කියනවා ගමේ හෝ නගරේ හෝ තමන්ට නුදුන් දෙයක් සොරසිතින් ගත්තොත් අනුන්ගේ වත්තකින් මල්පලයක් ඉදිරුවත් අවු වෙනවා. අනුන්ගේ වත්තකින් ගෙඩියක් කැඩුවත් තමන්ට නොදුන්න ඒක ඒ වෙලාවට කයෙන් දුසිරිතයේ දෙන වෙලාවක්. සොරකම, අල්ලස් ගැනීම, වංචාව මේ සියලු දේම කයෙන් දුසිරිතයේ දීම අහු වෙනවා. එතකොට ඒක හේතුවක්. ඊළඟ එක තමයි කාමයේ වර්ධව හැසිරීම කයෙන් දුසිරිතයේ දීම. ඒක බුදුරජාණන් වහන්සේ විස්තර කරලා තියෙනවා. මව් රකින්න, පියා රකින්න, මව්පියන් රකින්න, සහෝදරයා රකින්න, සහෝදරිය විසින් රකින්න, ඥාතින් විසින් රකින්න, තමන් සීලාදී ගුණධර්ම වලින් රකින්න, ස්වාමියා විසින් රකින්න. යම්කිසි කෙනෙක් තමක තවත් කෙනෙක් නොමනා හැසිරීමක යෙදිච්ච ගමන් කාමීත්‍යාචාරයට අහු වෙනවා කියලා. අහුවෙච්ච ගමන් කයෙන් වරදේ හැසිරෙනවා. අන්න එතකොට ඒක අකුසලයක්. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා වචනේ මුල් කරගෙන හතර ආකාරයකින් වරදේ හැසිරෙනවා. ඒ තමයි බොරු කියනවා පළවෙනි එක. අපිට වචන කතා කිරීමේ හැකියාව ලැබිලා තියෙන්නේ බොරු කියන්න නෙවෙයි. ලෝකෙට යහපතක් කරන්නයි. නමුත් ඒක කරගන්න බැරි වුණොත් ඔබ දැකලා ඇති සර්පයෝ වචන නැහැ. ඊගොල්ලන්ගේ ලෝකේ. මේ මනුෂ්‍ය ජීවිතය ගත කරපු කාලේ බොරු කියපු අය. කේලම් කියන අය. දැන් ජීවිතක ගත්තොත් එහෙම හොඳට බලන්න ගෙවල් දොරවල් වල ප්‍රශ්න වලදී මුල කේලම. කේලමින් තමයි ඇති වෙන්නේ සම්පූර්ණම සැකේ, අවුල, රණ්ඩු දබර ඉවර වෙන්නේ නැත්තේ. එතකොට මේ කේලම් වලට සම්බන්ධ වෙන සියලු දෙනාම වචනෙන් අධර්මයේ හැසිරෙනවා. වචනෙන් අධර්මයේ හැසිරෙනවා. අපිට වචන ලැබිලා තියෙන්නේ කේලම් කියන්නේ නෙවෙයි. අපිට මේ කතා කිරීමේ හැකියාව. ඔබ දැකලා ඇති කතා කරන්න බැරි අය ගැන. හරියට වචන කියාගන්න බැරි අය ගැන. මේ ඔක්කොම වෙලා තියෙන්නේ වචනේ කතා කිරීමෙන්ට Tamanට ලැබිච්ච වාසනාව දන්නේ නැති එක. ඉතින් කේලම් කියනවා. අවුල් හදා ගන්නවා. ඉරිසියාව ඇති කරනවා. සමගියෙන් කවුරු හරි ඉන්නවා දකිනවා නම් ඕන්න සමගිය බෙදවන්න කේලමක් කියනවා. ඕන්න ඊට පස්සේ දෙන්න සැකයි. ඕන්න ප්‍රශ්නේ ඇති වෙනවා. අවුලවන්න ඕන තරම් ඉන්නවා. නිවන්න කෙනෙක් නැහැ. ඕම තමයි ප්‍රශ්නයක් ඇති වුණාම හොඳට බලන්න ගෙවල් වල. මේ වෙන්නේ වචනේ පිළිබඳ සිල්වත් නැතිකම. වචනෙන් දුසිරිතේ යෙදෙනවා. ඊළඟ එක තමයි පරුස වචන. ඊට පස්සේ එන්නේ කේලමත් එක්කම ඊට පස්සේ පරුස වචනේ තමයි. අයි රණ්ඩු දබර ඇති වෙනවා. ඊට පස්සේ වචනෙන් දුසිරිතේ යෙදෙනවා. ඊළඟට හිස් කතා බහ. නලු නිලියෝ ගැන, ක්‍රිකට් ගැන, දේශපාලකයෝ ගැන, යුද්ධ ගැන මේ දෙතිස් කතා කියලා තියෙන ඒවා. එතකොට මේ වචනෙන් දුසිරිතේ යෙදෙනවා. දැන් අපිට මේ අතපය හයිය තියෙන කාලේ මේ ගැටලුව තේරෙන්නේ නැහැ. අපේ ජීවිතේ කෙමෙන් ඔත්පල වෙලා අවසාන හුස්ම පොදට අපි එනකට අපි කතා කරපු දේවල් වලින්, අපේ ක්‍රියාවලින්, අපේ සිතුවිලි වලින් වෙනම එකක් හදලා පොට්ටනියක් අපිට දෙනවා. ඉදා මනුස්ස ජීවිතේදී රැස් කරපු දේවල් අරන් ඵලයන් කියලා. ආංගික කරන් තමයි යන්නේ. ඊළඟට හිතෙන්
අධර්මයේ දෙනවා 3 ආකාරයකින්. ලස්සන ගියක් දැක්කොත් හිතනවා ෂා මටත් තියෙනවා. වාහනයක් දැක්කොත් හිතනවා මේ જાතික මටත් තියෙනවා. සාරියක් දැක්කොත් හිතනවා මේ જાති සාරියක් මටත් තියෙනවා. රත්තරන් ආභරණ දැක්කොත් හිතනවා මේවා මටත් තියෙනවා. ලස්සන කෙනෙක් දැක්කොත් හිතනවා මේ කෙනා ඉන්නවනම් අපිට. හිතින් හූල්ලනව අනුන්ගේ දේවල්ට ආස කළා. මේක මනසින් නොමග යෑම සිද්ධ වෙනවද නැද්ද? බලන්න එතකොට අපේ ජීවිත මේ හිත නරක පැත්තටමනේ හැරිලා තියෙන්නේ. මේ හිතේ යකඩේ හැදෙන මලකඩ විසින් යකඩේ කාදමනවා වගේ අපේ ජීවිත විනාශ කරන දේවල් අප තුලම තියෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරන හිතෙන් නොමග යන ඊළඟ එක තමයි හිතෙන් පතනවා. මොන්ට හරියන්න එපා. එහෙම වෙන අවස්ථාවක් නැද්ද? තියෙනවා. මුන් නැති වෙලා යන්න ඕනි. වෙනසිලා යන්න ඕනි. හඳි ගෑවිලා යන්න ඕනි. හිතනවා. ඒ හිතන හැම අවස්ථාවෙදිම මොකද්ද සිද්ධ වෙන්නේ? ඔහොම කියන්නේ සමහර අය ඉන්නවා මේ ඔය කේලම් වලින් මේ ප්‍රශ්න ඇතුණාට පස්සේ අහලා නැද්ද? ಜಾති මුංගේ පස්සෙන් මං ගෙනවා මේ පලි ගන්න එනවා කියලා කියන අය අහලා නැද්ද? කියනවා එහෙම. හිතෙන් හිතනවා විතර නෙමෙයි. කියනවා. පලි ගන්නවා මං ඔවුන්ගෙන් ආත්මය පාසා මං පස්සෙන් ඇවිදින් පලි ගන්නවා කියලා. ඒ ඔක්කොම වචනෙන් දුසිරිතය දෙනවා. හිතෙන් දුසිරිතය දෙනවා. ඊළඟ එක දුස්චරිතය දෙන එක තමයි මිච්ඡා දිට්ඨි. ඔන්න ඊළඟ භයානකම එක. ඒ තමයි එයා පිළිගන්නේ දන් දීම දානයක් දීලා විපාක තියනවා කියලා පිළිගන්නේ. එයා පිළිගන්නේ සේවය තුලින් විපාක තියනවා කියලා. සේවය තියෙන්නේ උපකාර කිරීම, රස්සාව හරියට කළොත් එයාට පිනක් සිද්ධ වෙනවා. දැන් අපි ගත්තොත් ගුරුවරයෙකුට ඒ ගුරු වෘත්තියෙන් පුළුවන් පුදුමාකාර පිනක් රැස් කරගන්න. වෛද්‍යවරයෙකුට පුළුවන් ඒ වෛද්‍ය වෘත්තියෙන් පුදුම විදියට පින් රැස් කරගන්න. කාර්යාල සේවකයෙකුට පුළුවන් තමාගේ සේවය කරන වෘත්තියෙන් පුදුම විදියට පින් රැස් කරගන්න. හෙදියෙකුට පුළුවන් ස්වර්ගයට යන්න ඒ රස්සාවම පාවිච්චි කරන්න. සුගතිය යන්න පුළුවන්. ඒ වගේ වෙලෙන්දෙකුට පුළුවන් හරියට වෙලදම් කළා සුගතිය යන්න. ඒ තමයි සේවය කිරීමෙන් පින තියෙනවා, විපාක තියෙනවා කියන එක විශ්වාස කිරීම. ඉතින් ඒක විශ්වාස කරන්නේ නැත්තම් ඒක මිච්ඡා දිට්ඨියට අයිති. ඊළඟට දෙමව්පියන්ව පිළිගන්නේ නැති එක. දෙමව්පියෝ කියලා විශේෂයෙන්ම තමන් හදු වැඩු කොටසක් දරු සිනහස කියලා එකක් ඒගොල්ලන්ගේ හිතවල ඇති වුණා කියලා පිළිගන්නේ නැති පිරිස් ඉන්නවා. අන්න ඒක මිච්ඡා දිට්ඨි. ඊළඟ එක තමයි මේකේ විස්තර කරන අපූර්ව එකක්. ඕපපාතික උපත නැත කියලා පිළිගන්නේ නැහැ ඒක. අන්න ඒකත් මිත්‍යා දෘෂ්ටි. ඒ මොකද ඒක? අයි ඕපපාතිකව තමයි දෙවියෝ උපදින්නේ. ඕපපාතිකව තමයි පෙරේතයෝ උපදින්නේ. ඕපපාතිකව තමයි නිරිසත්තු උපදින්නේ. ඕපපාතික උපදිනවා කියන එක ප්‍රතික්ෂේප කරපු ගමන් එයා පිළිගන්නේ නැහැ. දිවි ලෝක තියෙනවා, පෙරේත ලෝක තියෙනවා, නිරේ තියෙනවා පිළිගන්නේ නැහැ. පිළිගන්නේ නැති නිසා එයා බයක් නැහැ. පව් කරනවා. අනේ නිසා ඕපපාතික උපත පිළිගැනීම සම්මා දිට්ඨියයි, පිළි නොගැනීම මිච්ඡා දිට්ඨියයි. ඊළඟ එක තමයි මේ ලෝකේ අවබෝධ කරපු ශ්‍රමණ බ්‍රාහ්මණයින් ඉන්නවා. සමහරව හිතාගෙන ඉන්නේ Tamanට පේන කොටස විතරයි ලෝකේ. Taman දකින්න දේ විතරයි හැමෝම දකින්නේ කියලා. ඒ අදහස හරියද වැරදිද? වැරදි. ඇයි බුදුරජාණන් වහන්සේට පෙවුන මේ ලෝකේ කාටවත් පෙනිච්ච නැති දේවල්. ඉතින් උන්වහන්සේ පෙන්වා දෙනවා අන්නේ මිච්ඡා දිට්ඨියෙන් යුක්ත කෙනා. ඊට පස්සේ ආර්යයන් වහන්සේලාට ගරහනවා, ආර්ය ධර්මයට ගරහනවා. ඔන්න පව් රැස් කරගෙන මරණින් මත්තේ ඔන්න යනවා නිරේ. නිරේ යන හැටි ඔන්න විස්තර කරන බුදුරජාණන් වහන්සේ.